आयुबान सुबह संध्यावा अद दिदहास विसी देके हत्वेनी मासे पहालो स्वेनी दा सिकुरादा दावस अदत बलमु दावस उन सुमकल पुआत मुनाद कियला गोटाबे राजपक्ष महता जनाधिपति दूरेन इल्ला अस्वीमत समग पुरप्पाडू जनाधिपति दूरेट तमा सुदुसु बवत ए संदहा तरंग किरीमट तमा सूदानम बवत हिटपु अमात्य डलस अरहप्पेरुम महता पवसनवा ए माध्य निवेदनयक निकुत करमिन दशक तुनक नोकिलिटी क्रियाकारी देशपालनेक निरत वी अति तमा सेम विटम मेराट जनता वगे पैत्ते सितगेन अति बव नोरहासाक बव एम निवेदने देख्वेनवा ए संदहा पार्लिमेंतु तुलात इन पिटत महासंगरत्ने प्रमुख सहोदर आगमिक नायकयन तरुण देशपालन क्रियाकारींगे सह वृत्तीय वेदींगे सहाय लबागत युतु बेविन ओउन सियलु देनागेम सहाय सह एकंगताव लबागत है कि मित्रशीली विश्वासनीय देशपालन कुबव साहतिक कर किव है कि बवद एमे निवेदने संधान गोटाबे राजपक्ष महता सिय धुरेन इवत्तु बव कथानायक महिंद यापाबे वर्धन महता अद पेरवरुवे नीलवशेन प्रकाशेट पत्कला ओहु मे बव संधान कले अद पैवति विशेष माध्य हमोकट एक्वेमिन ए अनुव नव जनाधिपतिवरेकु कठिनमिन तोरा गेनीम संधहा कटयुतु क्रियात्मक करण बावद कथानायक वरया संधान कला ए संधा हेट दिनेदी पार्लिमेंतु केंदवन बावद कथानायक महिंद यापाबे वर्धन महता पैवसुआ जनाधिपति दूरे बालताल कार्य क्रियात्मक किरीम संधा व्यवस्था प्रकारव अग्रामात्यवरया कटयुतु किरीमट नियमित बावद कथानायक वरया संधान कला इसाई विसी देके जुली मास 14 वन दिन सिट जनाधिपति वरया सिय धूरेन इल्ला नीत्यानुकूलव इवत वी अत मितन पटन नव जनाधिपति वरुगु तोरापत कर गनीमे व्यवस्थामे क्रियादामे क्रियात्मक वनु अत एम क्रियादामे अवसन वनत्ते जनाधिपति दूरे बलतल कार्य सह कर्तव्य क्रियात्मक किरीम सह इटु किरीम संधा व्यवस्था प्रकारव अग्रामात्यवरया कटयुतु करनु अत नव जनाधिपति वरया तोरापत कर गनीम पक्ष नायक रसीमीदी मा विसिन सियलु पक्ष नायकयन दनुवत कल आकारेट 1 आसू एके अंक देख दरन जनाधिपतिवरया तोरापत्कर गनीमे विशेष विधि विधान पंडत सह आंडुक व्यवस्थावे हतलशन वगंतिय प्रकारव क्रियात्मक करनु लेबे एम क्रियादामे इता इक्मनीन सार्थक अवसन किरीम मागे अरमुनाई दकुणु आसियावे पेरणीतम प्रजातंत्रवादी रटक लेस आडंबर वन अप मेम क्रियादामे उपरीम प्रजातंत्रवादी रामुअक्तुल हा विनिमिद भावेकिन क्रियात्मक किरीम अप रटे पमनक नो लोक देशपालन इतिहासेद इतिहासेटद वेदगत ऐतिहासिक प्रजातंत्रवादी क्रियादामेट प्रिम सहयोगे लबादिन सियलु पक्ष नायकिन्गे राज्य निलधारिन्गे आरक शांसि निलधारिन्गे इल्लासि इस्साय 22 7 16 वन दिन पार्लिमेंतु रसन बव सियलुम मंत्रीवरुन्ट सहभागी वन लेस मेन दनुम देमि मे संधा ओब सियलु देनाम दक्वन सहयोगेट मम स्तुतिवंत वेमि गोटाबे राजपक्ष महतागे इल्ला अस्वीम संबंधेन श्री लंका पोदुजन पेरमुण निवेदनयक निकुत कर तिबेनवा එදා මෙදා තුර මෙරට කිසිඳු විදායක ජනාධිපතිවරයෙකු සිය ධූරය කාලය නිමවීමට පෙර බලය අතහැර තනතුරෙන් නික්ම ගොස් නැති බවත් එය දුෂ්කර තීරණයක් බවත් පොදු ජන පෙරමුණ නිකුත් කළ නිවේදනයේ සඳහන්. එහි දැක්වෙන්නේ ජනාධිපති ධූරයට පත්වී මාස 3ක් ගතවන්නට පෙර උද්ගත වූ කොවිඩ් වසංගතයෙන් රටවැසියන්ගේ ජීවිත බේරා ගැනීමේ අභියෝගය විධිමත්ම කලමනාකරණය කිරීමට ගෝඨාභය රාජපක්ෂ මහතා සමත් වූ බවයි දීර්ඝකාලීන හේතු මත නිර්මාණය වෙමින් තිබූ ශ්‍රී ලංකාවේ විදේශ විනිමය ගැටලුව කොවිඩ් වසංගතය හමුවේ උච්චතම අවස්ථාවට පත් වූ බව පොදු ජන පෙරමුණ නිකුත් කළ නිවේදනයේ සඳහන් ජනාධිපතිවරයා හැඳින්වීම සඳහා භාවිතා කළ අතිගරු යන යෙදුම ඉවත් කරන බව නව වැඩ බලන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා වැඩබලන ජනාධිපතිවරයා ලෙස දිවුරුන් දීමෙන් අනතුරුව ජාතිය අමතමින් රනිල් වික්‍රමසිංහ මහතා මේ බව සඳහන් කළා යලි 19 වෙනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය පූර්ණ ලෙසම ක්‍රියාත්මක කිරීමයි වැඩබලන ජනාධිපති හැටියට මට පැවරී ඇති බලය අනුව මම තව තීන්දුව දෙකක් ගන්නවා ජනාධිපති හැඳින්වීම සඳහා අතිගරු යන වචනය යෙදීම නිල වශයෙන් සහනම් කරනවා ඒ වගේම ජනාධිපති කොඩිය අහෝසි කරනවා රටකට තියෙන්න ඕන එක කොඩියයි වත්මන් දේශපාලන තත්ත්වය පිළිබඳ සාකච්ඡා කිරීම සඳහා පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලු පක්ෂවල නායකයින් ඇතුළු නියෝජිතයින් අද පෙරවරුවේ පාර්ලිමේන්තුවට පැමිණියා ඒ අතර ඊයේ පැවති පක්ෂ නායක රැස්වීමේදී අගමැති ධූරය සඳහා සජිත් ප්‍රේමදාස මහතාගේ නම යෝජනා වී තිබෙනවා. අවුදෙමි.
පසුව දැන් අලුත් සිදුවීමක් සිදුවලා තියෙනවා මේ සිංගප්පූරුවේ ඉඳලා ජනාධිපතිතුමාගේ ඉල්ලාසුම ලිපිය යවලා තියෙනවා කියන ආරංචිය තුළ අද ඒක ඒකේ අත්සන තහවුරු කරගෙන ඒක යථාර්ථයක් නම් මේ පසුව අපි වහාම පාර්ලිමේන්තුව කැඳවලා අලුත් ජනාධිපතිනේ පාර්ලිමේන්තුව වැඩිපුර ඡන්දයෙන් පත් කරගැනීමේ ඒ ක්‍රියාදාමයට අපි ප්‍රවිෂ්ඨ වෙන්න තියෙනවා ඒ සමගම අද අපි විපක්ෂයක් හැටියට මේ අපේ යෝජනාව අපේ අපේක්ෂකයා ඉදිරිපත් කිරීමත් අපි අද ඒකේ දැනුම් දීමක් අපි කරන්නට අදහස් කරනවා ආරංචියක්ව ඔබතුමාවත් නව යෝජනා වුණා කියලා අග්‍රාමාත්‍යරේට එහෙම මට අමාරුවක් නැහැ දැන් අවසන් තීරණයද ගන්නවද අද අග්‍රාමාත්‍යරේ පත් කර ගන්නවද අපි ඔය කරනවා අපි ඒක පත් කර ගන්න අද දිනේදී ඔබතුමාලගේ යෝජනා විදියට තියෙන කාවද මේ අග්‍රාමාත්‍යරේට විපක්ෂ නායක අග්‍රාමාත්‍යරේ ඉදිරිපත් කරන කියලා තමයි යෝජනා කරන්නේ සජිත් ප්‍රේමදාස මහත්මයා ඔව් ඔබතුමාලේ ඒකමතික තීරණයක් තියෙනවා සියලු දෙනා වගේම එකතුලා තියෙනවා බහුතරය කැමැත්ත ලැබෙයිද ජනතා විපතිවරුන් ඔබතුමාත් සාකච්ඡා කරයි ලබන 20 වෙනිදා නව ජනාධිපතිවරයා පාර්ලිමේන්තුව තුලින් තෝරා ගැනීම සිදු කරන බව අද පැවති පක්ෂ නායක රැස්වීමේදී තීරණය කළ බව කතානායකවරයා පැවසුවා නාම යෝජනා කැඳවීම ලබන 19 වෙනිදා සිදු කර පාර්ලිමේන්තුව පැවැත්වෙන ඡන්ද විමසීමෙන් අනතුරුව මන්ත්‍රීවරයෙකු ජනාධිපතිවරයා ලෙස තෝරාපත් කර ගැනීම 20 වෙනිදා සිදු කිරීමට නියමිතව තිබෙනවා. ඒ අනුව පාර්ලිමේන්තුව හෙට රැස්වෙන අතර ජනාධිපති ධූරයේ පුරප්පාඩුවක් පවතින බව හෙට පාර්ලිමේන්තුවට නිවේදනය කිරීමටද නියමිතයි. පක්ෂ දේශපාලනය පසෙක දමා රට ගැන සිතා කටයුතු කිරීම සියලු දේශපාලඥයන්ගේ වගකීම බව අස්ගිරි පාර්ශවයේ මහා ලේකකාධිකාරී පූජ්‍ය මැදගම ධම්මානන්ද හිමියන් පවසනවා. පසුගිය කාල පරිච්ඡේදයේ පුරාම අපේ ත්‍රිනිකායක අතිගරු මහානායක මාහිමිපාණන් වහන්සේලා අපේ රටේ වීමෙන් පවතින ව්‍යසනකාරී තත්ත්වය ඒ වගේම ස්ථාවර භාවය පිළිබඳව කරුණු ඉදිරිපත් කළ අනුශාසනා කළා. ඒ පිළිබඳව කිසිදු අවධානයක්ම නොකොට සිද්ධ කිරීමේ ක්‍රියා කිරීමේ ප්‍රතිඵල හැටියට තමයි වර්තමානයේ වෙනකොට අපේ රට ඉතාමත් දැඩිව අස්ථාවර තත්ත්වයකට පත්ව තිබෙනවා. ඒ නිසා දේශපාලන කටයුතු වල නිරත වෙන සියලු දෙනාම මේ අවස්ථාවේදී තමන්ගේ පක්ෂ දේශපාලනය ගැන නොසිතා රටේ ස්ථාවරත්වය, රටේ සාමකාමී බව, ඒ වගේම ආර්ථික වශයෙන් යම් නගා සිටීමක් සිද්ධ කර ගැනීම සඳහා අවශ්‍ය අදිතාරම මේ අවස්ථාවේදී නීත්‍යානුකූල ව්‍යවස්ථානුකූලව සිද්ධ කර ගන්නවා ඇතී කියන විශ්වාසය සහ බලාපොරොත්තුව අපතුල තිබෙනවා. ඒ සඳහා කටයුතු කරන හැටියට අපි තරේම මහා සංඝරත්නය වෙනුවෙන් මේ සියලු දේශපාලන පක්ෂවල සිටින සියලු දෙනාගේම ඉල්ලා සිටිනවා. මේ අතර ගෝල්ෆේස් පිටියෙන් ආරම්භ වුණ ජන අරගලය සාර්ථකත්වයේ ප්‍රතිඵල රසක් ශ්‍රී ලාංකීය ජාතියට ලබා දී ඇති බව ඕමල්පේ සෝබිතනා හිමියන් සඳහන් කළා. තුවක්කුවට බැටන් පහරට කඳුළු ගෑස් වලට ජන බලය මෙල්ල කරන්න බෑ කියන දේ අද ඔප්පු වෙලා තිබෙන බවත් උන්වහන්සේ පැවසුවා. ගෝල්ෆේස් පිටියෙන් ආරම්භ වුණු ජන අරගලය සාර්ථකත්වයේ ප්‍රතිඵල මහා රාශියක් මේ වන විට ශ්‍රී ලාංකීය ජාතියට ලබා දීලා තියෙනවා. අග්‍රාමාත්‍යවරයා ඉවත් කළා තියෙනවා. ජනාධිපතිවරයා රටනොත් ඉවත් කළා තියෙනවා. දැන් තවත් ප්‍රශ්න ගණනාවක් ඉතුරු වෙලා තියෙනවා ජන අරගලය විසින් ලබා ගත යුතු ප්‍රතිඵල හැටියට. ඒ අතරවාරේ මහත් වූ ජයග්‍රහණයක් තමයි ප්‍රදර්ශනය වුණේ ජනාධිපති මැදුර අග්‍රාමාත්‍ය කාර්යාලය අරගල භූමිය අසලම තියෙන ජනාධිපති ලේකම් කාර්යාලය එවැගේම අරලීගහ මන්දිරය කියන ආයතන සම්පූර්ණයෙන් අත්කර ගැනීමට තරම් අරගලය ප්‍රබල වුණා. ඒ විදිහට අරගල බිමේ ක්‍රියාකාරීන් රැකියන වැදගත් ජාතික මධ්‍යස්ථාන තමන්ගේ අත්තරංගුවට ජනතාවගේ අත්තරංගුවට ගත්තා කියන එක විශිෂ්ට ප්‍රතිඵලයක් අපි පෙන්වලා තියෙනවා. ඒ මගින් අරගල බිමේ කටයුතු කළ සියලුම තරුණ තරුණියන් සිවිල් ජනතාව පෙන්වලා තියෙනවා තමා සතු බලය. තුවක්කුවට බැටන් පහරට කඳුළු ගෑස් වලට හෝ වෙනත් යම් බලයකට එහෙම නැත්නම් රජයේ බලාපොරොත්තු වන කිසිදු බලයකට තමන්ගේ ජන බලය මෙල්ල කරන්න බෑ කියන බවලා තියෙනවා. වැඩ බලන ජනාධිපතිවරයාට වහාම ධූරයෙන් ඉවත් වන ලෙසත් ජන බලය සමග සෙල්ලම් නොකරන ලෙසත් වෘත්තීය සමිති හා බහුජන සංවිධාන එකතුව සඳහන් කරනවා. රජයේ සහ රජයේ අනුමත පෞද්ගලික පාසල් සඳහා අධ්‍යාපන අමාත්‍යාංශයේ නිවේදනයක් නිකුත් කර තිබෙනවා. එම නිවේදනයට අනුව ලබන 21 වන බ්‍රහස්පතින්දා සිට පාසල් යළි ආරම්භ කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා.
රට තුල පවතින ඉන්ධන හිගය සැලකිල්ලට ගනිමින් 18 වන සඳුදා සිට 21 20 වනදා දක්වා පාසල්වලට නිවාඩු ලබා දී ඇති බව එම නිවේදනයේ සඳහන්. හමු යමු සඳුදා දවසේ දවස උණුසුම් කළ පුවත් සමගින්. ඔබට සුබ දවසක්.